ගමනේ භාගයක් දුරටම දැන් ඇවිල්ලා තමයි තියෙන්නේ. තව කිලෝමීටර්ස් 4ක් විතර තමයි අපිට ගමනාන්තය වෙනකම් යන්න තියෙන්නේ. අපි දැන් ඔන්න හැරෙන්නයි යන්නේ මේක තමයි ඇල්ලට යන පාර. ඉතින් මේ පාර දිගේ යනවා මේක පොඩි පාරක් ඇත්තටම. අපි දැන් ඇවිල්ලා වාහනේ බැහැලා ඇල්ලට යන්න තියෙන අඩිපාර දිගේ ඇවිදගෙන යන ගමන් තමයි මේ ඉන්නේ. මෙතන ඉඳන් විනාඩි 5ක් විතර අපිට ඇල්ලට ඇවිදගෙන යන්න තියෙනවා.
මෙතන මෙතන ලස්සනයි හැබැයි අද ප්‍රශ්න දෙන්නේ අද මෙතන වතුර ටිකක් අඩුයි අනිත් එක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ අද ඔයගලන්ට මම තව ටිකකින් පෙන්නනවා මෙතන අද තියෙනවා මේ ළඟ කෝවිලක් ඒ කෝවිලේ අර උත්සවයක් තියෙනවා ඒගොල්ල අර දිය කැපීම වගේ ඒගොල්ලගේ චාරිත්‍රයක් කරන්න මෙතෙන්ට ඇවිල්ලා ඉන්නේ මම පෙන්නනවා මේ තියෙන්නේ අද ඒගොල්ලන්ගේ චාරිත්‍රයක් කරන්න ඒගොල්ල ඇවිල්ලා ඉන්නේ මෙතෙන්ට ඔයගලට ඇහෙන ඇති පෙර සද්ද එහෙම 1 මේ අද වතුර නෑ අතර මේ මේ පහල බලාගෙන ඇති පෙනේ වතුර නෑ පහුගිය දවස් ටිකේ පෑවිල නිසා වෙන්න ඕනේ කෝවිලේ අයගේ පූජාවන තවම ඉවරයක් නැහැ මං හිතන්නේ ඒක තමයි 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 ඒක තමයි